ඕනෑම කොල්ලෙක්ගේ හදවතේ ගැස්ම ඩබල් කරන මේ තමයි The Tech King BMW S1000RR. මේක නිකම්ම බයික් එකක් නෙවෙයි. මේක පාරේ යන ජෙන්ටල්මන් මොන්ස්ටර් කෙනෙක්. ඇයි මේකට මෙච්චර පිස්සු වැටෙන්නේ? මේකේ තියෙන ෂිෆ්ට් කෑම් ටෙක්නොලොජි එක නිසා ඔයා පළවෙනි ගියර් එකේදීත් හයවෙනි ගියර් එකේදීත් එක වගේ රකුසු බලයක් දෙනවා. අශ්ව බල 205ක්. ඒ කියන්නේ ඔයා 0 ඉඳන් 100ට යන්න ගත කරන්නේ තප්පර 2.6යි. ඇසිපිය ගහන වේගයට වඩා මේ ජර්මන් මැෂිම වේගවත්. හැබැයි මේක ලස්සන විතරක් නෙවෙයි. මේකේ තියෙන්නේ සුපිරි පරිගණකයක මොලයක්. මේකේ තියෙන 6 axis IMU එක නිසා ඔයා වංගුවක් ගනිද්දි වැටෙන්න දෙන්නේ නැහැ. ස්ලයිඩ් කන්ට්‍රෝල් එක පාවිච්චි කරලා පාරේ ඉරි ඇඳගෙන කෙල්ලෝ ඉස්සරහා පට්ට ඩ්‍රිෆ්ට් එකක් දාන්නත් මේකේ පුළුවන්. බලන්න මේ කාබන් වින්ග්ලට්ස් දිහා. 300ට යද්දි මේ බයික් එක ගුවන් යානයක් වගේ උඩට විසි නොවී පාරට තද කරලා තියාගන්නේ මේවා. ඒ කියන්නේ පාරේ යන බයික් එකක් නෙවෙයි, මේක පියාඹන්න බැරි ෆයිටර් ජෙට් එකක්. ලෝකේ ඕනෑම සුපිරි බයික් එකක් එක්ක කරට කර හැප්පෙන්න පුළුවන් මේ බීමර් එකට. ඔයා ආසද? ඔයාගේ ඩ්‍රීම් බයික් එකත් මේක නම් පල්ලෙහායින් හාට් එකක් දාගෙන යන්න. ඊළඟට ඕන එකත් කමෙන්ට් එකකින් දාගෙන යන්න.